සමන්ත පට්ඨාන ධර්ම වන්දනාව. මෙම ප ဋ ාණ ධර්මය සජ්ජායනා කිරීමෙන් ලෞකික ලෝකෝත්තර වශයෙන් ලැබෙන ආනිසංස බොහෝය. මේ ජීවිතයේදී මෙන්ම මතු උපදින ජීවිතවලදීද තියුණු ඥානය ලැබීමටද සියලු කෙලෙස් නසා අරිහත්ත්වය ලැබීමටද රහත් වන ජීවිතයේදී චතුපටිසම්භිදා ඥානලාභී වීමටද මෙම ධර්මය සජ්ජායනා කිරීම හේතු වන්නේය. බුරුම රටෙහි බොහෝ රියැදුරෝ රියානුතුරු වළක්වා ගැනීම පිණිස මෙම ධර්මය සජ්ජායනා කරති. සමහර ව්‍යාපාරිකයෝද තම ව්‍යාපාර කටයුතු වල දියුණුව සඳහා මෙම ධර්මය සජ්ජායනා කරති. එසේම හදිසි අනතුරු වළක්වා ගැනීමටද සතුරු උපද්‍රව වලින් බේරීමටද තම ආර්ථික තත්ත්වය දියුණු කර ගැනීමටද තම බලාපොරොත්තු ඉටු කර ගැනීමටද දෙවියන්ගේ ආරක්ෂාව ලබා ගැනීමටද මෙම ධර්මය භාවිත කරන බොහෝ අය එම රටෙහි ඇත්තාහ. බුරුම රටෙහි දිනපතා ගුවන් විදුලිය මගින් මෙම ධර්ම සජ්ජායනාව විකාශයට පත් කිරීමෙන් රටෙහි ආරක්ෂාව හා දියුණුව සඳහා මෙම ප ဋ ාණ ධර්මය භාවිත කරයි. එහෙයින් බොහෝ ආනිසංස ලබා දෙන මෙම මහඟු ධර්මය දිනපතා සජ්ජායනය කර තම තමාගේ ජීවිත සාර්ථක කර ගැනීමට සියලු දෙනා උත්සාහ කරත්වා. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ප ဋ ාණ ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස ප ဋ ාණ දේශකස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස ප ဋ ාණ දේශකස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස ප ဋ ාණ දේශකස්ස. විචිත්ත මති ගම්භීර මනන්ත නය මණ්ඩිතං ප ဋ ාණං සම්මසන්තස්ස විමලාමිත බුද්ධියා. යස්ස දේහා නික්ඛමින්සු සුභා චබ්බන්න රංසියෝ නීල පීතා රත්ත සේතා මංජිට්ඨා ච පභස්සරා. තං ලෝකනාථං සුගතං ධම්මං ච ජිනසේවිතං සංඝං නිරංගනං සෙට්ඨං නමාමි සිරසාදරං. හේතුපච්චයෝ ආරම්මන පච්චයෝ අධිපති පච්චයෝ අනන්තර පච්චයෝ සමනන්තර පච්චයෝ සහජාත පච්චයෝ අඤ්ඤමඤ්ඤ පච්චයෝ නිස්සය පච්චයෝ උපනිස්සය පච්චයෝ පුරේජාත පච්චයෝ පච්ඡාජාත පච්චයෝ ආසේවන පච්චයෝ. කම්ම පච්චයෝ විපාක පච්චයෝ ආහාර පච්චයෝ ඉන්ද්‍රිය පච්චයෝ ඥාන පච්චයෝ මග්ග පච්චයෝ සම්පයුත්ත පච්චයෝ විප්පයුත්ත පච්චයෝ අත්ථි පච්චයෝ නත්ථි පච්චයෝ විගත පච්චයෝ අවිගත පච්චයෝති හේතු පච්චයෝති හේතු හේතු සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං හේතුපච්චයේන පච්චයෝ හේතුපච්චය ඥානේන චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවිං වන්දාමි පූජයාමහං. ආරම්මණ පච්චයෝති රූපායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මණ පච්චයේන පච්චයෝ සද්දායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මණ පච්චයේන පච්චයෝ ගන්ධායතනං ඝාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මණ පච්චයේන පච්චයෝ රසායතනං ජිව්හා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මණ පච්චයේන පච්චයෝ පොට්ඨබ්බායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මණ පච්චයේන පච්චයෝ රූපායතනං සද්දායතනං ගන්ධායතනං රසායතනං පොට්ඨබ්බායතනං මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මණ පච්චයේන පච්චයෝ සබ්බේ ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මණ පච්චයේන පච්චයෝ යං යං ධම්මං ආරබ්භ යේ යේ ධම්මා uppajjanti චිත්ත චේතසිකා ධම්මා තේ තේ ධම්මා තේසං තේසං ධම්මානං ආරම්මණ පච්චයේන පච්චයෝ ආරම්මණ ඥාන ජාත චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවින් වන්දාමි පූජයාමහං. අධිපති පච්චයෝති ඡන්දාධිපති ඡන්ද සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං අධිපති පච්චයේන පච්චයෝ විරියාධිපති විරිය සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං අධිපති පච්චයේන පච්චයෝ චිත්තාධිපති චිත්ත සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං අධිපති පච්චයේන පච්චයෝ වීමංසාධිපති වීමංස සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං. අධිපති පච්චයේන පච්චයෝ යං යං ධම්මං ගරුං කତ୍වා යේ යේ ධම්මා uppajjanti චිත්ත චේතසිකා ධම්මා තේ තේ ධම්මා තේසං තේසං ධම්මානං අධිපති පච්චයේන පච්චයෝ අධිපති ඥාන සංජාත චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවින් වන්දාමි පූජයාමහං. අනන්තර පච්චයෝති චක්ඛු විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ සෝත විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ ඝාන විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ ජිව්හා විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ කාය විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං කුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අබ්භ්‍යාකතානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අකුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අබ්භ්‍යාකතානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අබ්භ්‍යාකතා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අබ්භ්‍යාකතානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං කුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අකුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ යේසං යේසං ධම්මානං අනන්තරා යේ යේ ධම්මා uppajjanti චිත්ත චේතසිකා ධම්මා තේ තේ ධම්මා තේසං තේසං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ අනන්තර ඥාන සංජාත චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවින් වන්දාමි පූජයාමහං. සමනන්තර පච්චයෝති චක්ඛු විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ සෝත විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ ඝාන විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ ජිව්හා විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ කාය විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං කුසලානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අභ්‍යාකතානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අකුසලානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අභ්‍යාකතානං ධම්මානං. සමනන්තර පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අභ්‍යාකතානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං කුසලානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ. යේසං යේසං ධම්මානං සමනන්තරා යේ යේ ධම්මා uppajjanti චිත්ත චේතසිකා ධම්මා තේ තේ ධම්මා තේසං තේසං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ. සමනන්තර ඥාන ජාත චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවින් වන්දාමි පූජයාමහං. සහජාත පච්චයෝති චත්තාරෝ ඛන්ධා අරූපිනෝ අඤ්ඤමඤ්ඤං සහජාත පච්චයේන පච්චයෝ. චත්තාරෝ මහා භූතා අඤ්ඤමඤ්ඤං සහජාත පච්චයේන පච්චයෝ. ඔක්කන්තික්ඛනේ නාම රූපං අඤ්ඤමඤ්ඤං සහජාත පච්චයේන පච්චයෝ. චිත්ත චේතසිකා ධම්මා චිත්ත සමුට්ඨානානං රූපානං සහජාත පච්චයේන පච්චයෝ. මහා භූතා උපාදාය රූපානං සහජාත පච්චයේන පච්චයෝ. රූපිනෝ ධම්මා අරූපීනං ධම්මානං කිංචි කාලේ සහජාත පච්චයේන පච්චයෝ. කිංචි කාලේ න සහජාත පච්චයේන පච්චයෝ. සහජාත ඥානජාත චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවින් වන්දාමි පූජයාමහං. අඤ්ඤමඤ්ඤ පච්චයෝති චත්තාරෝ ඛන්ධා අරූපිනෝ අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ. චත්තාරෝ මහා භූතා අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ. ඔක්කන්තික්ඛනේ නාම රූපං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ. අඤ්ඤමඤ්ඤ ඥානජාත චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවින් වන්දාමි පූජයාමහං. නිස්සය පච්චයෝති චත්තාරෝ ඛන්ධා අරූපිනෝ අඤ්ඤමඤ්ඤං නිස්සය පච්චයේන පච්චයෝ. චත්තාරෝ මහා භූතා අඤ්ඤමඤ්ඤං නිස්සය පච්චයේන පච්චයෝ. ඔක්කන්තික්ඛනේ නාම රූපං අඤ්ඤමඤ්ඤං නිස්සය පච්චයේන පච්චයෝ. චිත්ත චේතසිකා ධම්මා චිත්ත සමුට්ඨානානං රූපානං නිස්සය පච්චයේන පච්චයෝ. මහා භූතා උපාදාය රූපානං නිස්සය පච්චයේන පච්චයෝ. චක්ඛායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ. සෝතායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ. ඝානායතනං ඝාන විඤ්ඤාණ ධාතුයා. තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ. ජිව්හායතනං ජිව්හා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ. කායායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ. යං රූපං නිස්සාය මනෝ ධාතුච මනෝ විඤ්ඤාණ ධාතුච වත්තන්ති තං රූපං මනෝ ධාතුයා ච මනෝ විඤ්ඤාණ ධාතුයා ච තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ. නිස්සය ඥාන සංජාත චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවිං වන්දාමි පූජයාමහං. උපනිස්සය පච්චයෝති පුරිමා පුරිමා කුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං කුසලානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා කුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අකුසලානං ධම්මානං කේසංචි උපනිස්සය පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා කුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අභ්‍යාකතානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අකුසලානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං කුසලානං ධම්මානං කේසංචි උපනිස්සය පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අභ්‍යාකතානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අභ්‍යාකතානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං කුසලානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අකුසලානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ. උතු භෝජනම්පි උපනිස්සය පච්චයේන පච්චයෝ. පුග්ගලෝපි උපනිස්සය පච්චයේන පච්චයෝ. සේනාසනම්පි උපනිස්සය පච්චයේන පච්චයෝ. උපනිස්සය ඥානේන චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවිං වන්දාමි පූජයාමහං. පුරේජාත පච්චයෝති චක්ඛායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. සෝතායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. ඝානායතනං ඝාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. ජිව්හායතනං ජිව්හා විඤ්ඤාණ ධාතුයා. තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. කායායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. රූපායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. සද්දායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. ගන්ධායතනං ඝාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. රසායතනං ජිව්හා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. පොට්ඨබ්බායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. රූපායතනං සද්දායතනං ගන්ධායතනං රසායතනං පොට්ඨබ්බායතනං මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. යං රූපං නිස්සාය මනෝ ධාතුච මනෝ විඤ්ඤාණ ධාතුච වත්තන්ති තං රූපං මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ. මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං කිංචි කාලේ පුරේජාත පච්චයේන පච්චයෝ. කිංචි කාලේ න පුරේජාත පච්චයේන පච්චයෝ. පුරේජාත ඥානජාත චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවින් වන්දාමි පූජයාමහං. පච්ඡා ජාත පච්චයෝති පච්ඡා ජාතා චිත්ත චේතසිකා ධම්මා පුරේ ජාතස්ස ඉමස්ස කායස්ස පච්ඡා ජාත පච්චයේන පච්චයෝ. පච්ඡා ජාත ඥාන ජාත චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවින් වන්දාමි පූජයාමහං. ආසේවන පච්චයෝති පුරිමා පුරිමා කුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං කුසලානං ධම්මානං ආසේවන පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං අකුසලානං ධම්මානං ආසේවන පච්චයේන පච්චයෝ. පුරිමා පුරිමා කිරියාභ්‍යාකතා ධම්මා පච්ඡිමානං පච්ඡිමානං කිරියාභ්‍යාකතානං ධම්මානං ආසේවන පච්චයේන පච්චයෝ. ආසේවන ඥානජාත චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවින් වන්දාමි පූජයාමහං. කම්ම පච්චයෝති කුසලා කුසලං කම්මං විපාකානං ඛන්ධානං කටත්තාච රූපානං කම්ම පච්චයේන පච්චයෝ. චේතනා සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං කම්ම පච්චයේන පච්චයෝ. කම්ම පච්චය ඥානේන චබ්බණ්ණ රංසි භාසුරං. සම්බුද්ධං සබ්බදස්සාවිං වන්දාමි පූජයාමහං. විපාක පච්චයෝති විපාකා චත්තාරෝ ඛන්ධා අරූපිනෝ අඤ්ඤමඤ්ඤං විපාක පච්චයේන පච්චයෝ. විපාක ඥාන සංජාත චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවිං වන්දාමි පූජයාමහං. ආහාර පච්චයෝති කබලින්කාරෝ ආහාරෝ ඉමස්ස කායස්ස ආහාර පච්චයේන පච්චයෝ. අරූපිනෝ ආහාරා සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං ආහාර පච්චයේන පච්චයෝ. ආහාර ඥාන සංජාත චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවිං වන්දාමි පූජයාමහං. ඉන්ද්‍රිය පච්චයෝති චක්ඛුඉන්ද්‍රියං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ. සෝතීන්ද්‍රියං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ. ඝානීන්ද්‍රියං ඝාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ. ජිව්හීන්ද්‍රියං ජිව්හා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ. කායීන්ද්‍රියං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ. රූප ජීවිතීන්ද්‍රියං කටත්තා රූපානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ. අරූපිනෝ ඉන්ද්‍රියා සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ. ඉන්ද්‍රිය ඥාන සංජාත චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවිං වන්දාමි පූජයාමහං. ධ්‍යාන පච්චයෝති ධ්‍යානංගානි ධ්‍යාන සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං ධ්‍යාන පච්චයේන පච්චයෝ. ධ්‍යාන පච්චය ඥානේන චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවිං වන්දාමි පූජයාමහං. මග්ගපච්චයෝති මග්ගංගානි මග්ග සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං මග්ගපච්චයේන පච්චයෝ. මග්ගපච්චය ඥානේන චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවිං වන්දාමි පූජයාමහං. සම්පයුත්ත පච්චයෝති චත්තාරෝ ඛන්ධා අරූපිනෝ අඤ්ඤමඤ්ඤං සම්පයුත්ත පච්චයේන පච්චයෝ. සම්පයුත්ත ඥානජාත චබ්බණ්ණ රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවිං වන්දාමි පූජයාමහං. විප්පයුත්ත පච්චයෝති රූපිනෝ ධම්මා අරූපීනං ධම්මානං විප්පයුත්ත පච්චයේන පච්චයෝ.. අරූපිනෝ ධම්මා රූපීනං ධම්මානං විප්පයුත්ත පච්චයේන පච්චයෝ විප්පයුත්ත ඥානජාත චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවින් වන්දාමි පූජයාමහං. අත්ථි පච්චයෝති චත්තාරෝ ඛන්ධා අරූපිනෝ අඤ්ඤමඤ්ඤං අත්ථි පච්චයේන පච්චයෝ චත්තාරෝ මහා භූතා අඤ්ඤමඤ්ඤං අත්ථි පච්චයේන පච්චයෝ ඔක්කන්තික්ඛනේ නාම රූපං අඤ්ඤමඤ්ඤං අත්ථි පච්චයේන පච්චයෝ චිත්ත චේතසිකා ධම්මා චිත්ත සමුට්ඨානානං රූපානං අත්ථි පච්චයේන පච්චයෝ මහා භූතා උපාදාය රූපානං අත්ථි පච්චයේන පච්චයෝ චක්ඛායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ සෝතායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ ඝානායතනං ඝාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ ජිව්හායතනං ජිව්හා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ කායායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ රූපායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ සද්දායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ ගන්ධායතනං ඝාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ රසායතනං ජිව්හා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ පොට්ඨබ්බායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ රූපායතනං සද්දායතනං ගන්ධායතනං රසායතනං පොට්ඨබ්බායතනං මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ යං රූපං නිස්සාය මනෝ ධාතු ච මනෝ විඤ්ඤාණ ධාතු ච වත්තන්ති තං රූපං මනෝ ධාතුයා ච මනෝ විඤ්ඤාණ ධාතුයා ච තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ අත්ථි පච්චය ඥානේන චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවින් වන්දාමි පූජයාමහං. නත්ථි පච්චයෝති සමනන්තර නිරුද්ධා චිත්ත චේතසිකා ධම්මා පටුප්පන්නානං චිත්ත චේතසිකානං ධම්මානං නත්ථි පච්චයේන පච්චයෝ නත්ථි පච්චය ඥානේන චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවින්. වන්දාමි පූජයාමහං. විගත පච්චයෝති සමනන්තර විගතා චිත්ත චේතසිකා ධම්මා පටුප්පන්නානං චිත්ත චේතසිකානං ධම්මානං විගත පච්චයේන පච්චයෝ විගත ඥාන සංජාත චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවින් වන්දාමි පූජයාමහං. අවිගත පච්චයෝති චත්තාරෝ ඛන්ධා අරූපිනෝ අඤ්ඤමඤ්ඤං අවිගත පච්චයේන පච්චයෝ චත්තාරෝ මහා භූතා අඤ්ඤමඤ්ඤං අවිගත පච්චයේන පච්චයෝ ඔක්කන්තික්ඛනේ නාම රූපං අඤ්ඤමඤ්ඤං අවිගත පච්චයේන පච්චයෝ චිත්ත චේතසිකා ධම්මා චිත්ත සමුට්ඨානානං රූපානං අවිගත පච්චයේන පච්චයෝ මහා භූතා උපාදාය රූපානං අවිගත පච්චයේන පච්චයෝ චක්ඛායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ සෝතායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ ඝානායතනං ඝාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ ජිව්හායතනං ජිව්හා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ කායායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ රූපායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ සද්දායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ ගන්ධායතනං ඝාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ රසායතනං ජිව්හා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ පොට්ඨබ්බායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ රූපායතනං සද්දායතනං ගන්ධායතනං රසායතනං පොට්ඨබ්බායතනං මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ යං රූපං නිස්සාය මනෝ ධාතුච මනෝ විඤ්ඤාණ ධාතුච වත්තන්ති තං රූපං මනෝ ධාතුයාච මනෝ විඤ්ඤාණ ධාතුයාච තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ අවිගත ඥාන සංජාත චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවින් වන්දාමි පූජයාමහං. ඒතේන සච්ච වජ්ජේන සොත්ථි මේ හෝතු සබ්බදා. ඒතේන සච්ච වජ්ජේන. සොත්ථි තේ හෝතු සබ්බදා. ඒතේන සච්ච වජ්ජේන සොත්ථි තේ හෝතු සබ්බදා. සාධු සාධු සාධු. බුද්ධ ශාසනං චිරං තිට්ඨතු. බුද්ධ ශාසනං චිරං තිට්ඨතු. බුද්ධ ශාසනං චිරං තිට්ඨතු. හොඳයි, අද දවසේ මේ ප ဋ ාණ සජ්ජායනාව තුළින් රැස් කරගත්තා උදාරතර පුණ්‍ය සම්භාර ධර්මයන් රාශියම අපවත් ලෝකයත් සම්මා සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා කරන්නා වූ ශක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේටත්, ඒ ඇතුළු කොට වූ සතරවරම් දෙව් රජ දරුවන්ටත්, 38ක් වූ සේනාපති දෙවිවරුන්ටත්, ඒ වගේම ප්‍රදේශ භාර ගම් භාර සියලු දෙවි දේවතාවුන් වහන්සේලාටත්, කෝටි ලක්ෂයක් සක්වල පුරා විහිදී වැඩ සිටින්නා වූ මාර්ගඵලලාභී සියලු දිව්‍ය රාජ මණ්ඩලයට, සියලු බ්‍රහ්ම රාජ මණ්ඩලයටත්, ඒ වගේම වැස්ස වලාහක, සීත වලාහක, උණ්හ වලාහක, විජ්ජු වලාහක, වාත වලාහක, අබ්බ වලාහක ආදී වලාහක දිව්‍ය සමූහයාටත්, පජ්ජුන්න දේවතාවුන් වහන්සේටත්, ඒ වගේම වෘක්ෂ දේවතා, පර්වත, භූමස්ස, තලස්ත ආදී සියලු දෙවි දේවතාවුන් වහන්සේලාටත්, ඒ වගේම චාතුර් මහා රාජිකය, යාමය, තාවතිංසය, තුසිතය, නිම්මාන රතිය, පරනිම්මිත වසවර්තිය කියන්නා වූ සදෙව්ලොව වැසි සියලු දෙවියන්ටත්, ඒ වගේම ඔබගේ ඉෂ්ටකාමී සියලු දෙවි දේවතාවුන් වහන්සේලාටත්, ඔබ වාසය කරන භූමීන්ට අධිග්‍රහිත සියලු දෙවියන්ටත් මේ පින්පෙත් අත් වේවා, අනුමෝදන් වේවා. අත්ව අනුමෝදන්ව ඒ ඒ දෙවියෝ ප්‍රාර්ථනීය බෝධියකට අනුව අජරාමර නිවනින් සංසාර දුක කෙලවර කරගනිත්වා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං පරන්ති..